පට්ට බස් එක මාර හැප්පිලා නේ හැප්පිලා තියෙන්නේ. කුඩු වෙලා ගන්න දෙයක් නෑ. හැප්පිලා නේ හැප්පිලා තියෙන්නේ. මොකද්ද මල්ලි බලන්නේ? ඇයි මේ බස් දෙක හැප්පිච්ච එක? ඔයා දන්නේ නැද්ද? බස් දෙක කුඩේ කුඩු නේ මේ බලන්නකෝ. ඔයා ඕකේ දන්නේ ඔය හැප්පිච්ච එක විතරනේ. ඔය පේන දේ විතරනේ ඔයා දන්නේ. ඔයා දන්නේ නෑනේ. නිලමේ මාමත් ඔය බස් එකේ හිටියා හැප්පිච්ච වෙලාවේ. නිලමේ මාමා? නිලමේ මාමා. මේ අපේ ගමේ නිලමේ මාමා? නිලමේ. අමාරුයි හොඳටම. මල්ලි නිලමේ මාමා. නාකියා අර බුදිනේ. බුදි මතේ ඉඳලා බුදි මිනිහා වැදිච්ච වැදිල්ලට නාකියාගේ දත් පැනලා ඈ තිබ්බේ දත් දෙක ඒ දෙකම වැටිලා මේ මෙතනින් අත මෙතනින් කපලා කකුල මෙතනින් කපලා ඈ අර ආයෙත් වැදිච්ච ආයෙත් ගණ්ඩ දෙයක් නෑ මල්ලි. කළු බෝවිලා ආයෙ නිලමේ නෑ මං කිව්වා අර ඒ හරියට වැදුනා නම් මැරුණා ඒකයි අපි යන මල්ලි. මේක යකෝ.